ආයිබෝන් පුතේ හැමෝටම මේ වීඩියෝ එකෙන් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ දල ලාභය ගණනය කරන විදිය. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා තනිපුද්ගල ව්‍යාපාරයක් පිළියෙල කරන මූල්‍ය ප්‍රකාශන දෙක සම්බන්ධයෙන්. ඔයාලට මතකද දන්නේ පොඩක් බලන්න කලින් වීඩියෝ එක බලලා තමයි මේ කොටස ඔයා ඉගෙන ගන්න ඕනේ. නැත්නම් ඔයාලට මේ කොටස ටිකක් අපහැදිලි වේවි. ඒ නිසා අනිවාර්යෙන්ම කලින් වීඩියෝ එක බලන්න මූල්‍ය ප්‍රකාශන එක කියලා මම වීඩියෝ එකක් දාලා ඇති. ඒක බලලා අනිවාර්යෙන්ම මේ කොටසට එන්න. මොකද නැත්තම් මේ කොටස ඔයාලට අපහැදිලි වෙයි. නිකන් අපරාධයක් බොරුවට මේක බැලුවා කියලා තේරෙන එකක් නැහැ. හරිද? හරි. එතකොට අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ දල ලාභය ගණනය කරන ආකාරය. මම කියවනේ තනිපුද්ගල ව්‍යාපාරයක් පිළියෙල කරන මූල ප්‍රකාශන දෙකක් තියෙනවා. එකක් තමයි ලාභ හෝ අලාභ ප්‍රකාශනය. අනිත් එක තමයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. හරිද? මේ ලාභ හෝ අලාභ ප්‍රකාශනයෙන් තමයි අපි ව්‍යාපාරය ගිණුම් කාලච්ඡේදය තුල උපයාගත්තු ලාභය හොයාගන්නේ. ලාභ හෝ අලාභ ප්‍රකාශනයෙන් තමයි අපි ව්‍යාපාරය ගිණුම් කාලච්ඡේදය තුල වල මතකද වසරක කාලයක් අපි කියන ගිණුම් කාලච්ඡේදයක් කියලා. අන්නේ අවුරුද්දක කාලය තුල ව්‍යාපාරයේ උපයාගත්තු ලාභය හොයාගන්න අපි ලාභ හෝ අලාභ ප්‍රකාශනය. හරිද? ඉතින් ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ අපි ලාභය හොයන්න කලින් අපි හොයා ගන්න ඕනේ දල ලාභය කීයක් තියෙනවද කියලා මේ ව්‍යාපාරයේ. දල ලාභය. හරිද? ඒ නිසා මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ දල ලාභය ගණනය කරන විදිය. හරිද? හරි. දල ලාභය ගණනය කරන්න පුතේ මුලින්ම අපි මෙන්න මේ වගේ chart එකක් ගහ ගන්න ඕන. එතකොට මේ chart එක ගහගෙන ඉද්දි අපි මුලින්ම උඩින්ම රූල් 3ක් අරගෙන ලියනවා. ව්‍යාපාරයේ නම ලියන්න ඕන. හරිද? ඊට පස්සේ අදාළ කාලය ලියන්න ඕන. ඊළඟට ලියන්න ඕන දල ලාභය කියලා. අපි මෙතන උදාහරණයක් විදිහට ගන්නවා ව්‍යාපාරයේ නම සමන්තක ව්‍යාපාරය කියලා. ඒ නිසා අපි මේ කොටස් තුනෙන් පළවෙනි කොටස ලියනවා මොකද්ද? සමන්තගේ ව්‍යාපාරය කියලා. හරිනේ? සමන්තගේ ව්‍යාපාරය. ඊළඟට අපි මෙන්න මෙහෙම ලියන්නේ. මේක තමයි වැදගත්ම කොටස. බලන්නකෝ. අපි ගන්න මේක 2000 මේ ගිණුම් කාලච්ඡේදය ආරම්භ වෙන්නේ අපි ගන්නවා 2024 ජනවාරි 1 වෙනිදා ඉඳන් සහ ගිණුම් කාලච්ඡේදය අවසන් වෙන්නේ 2024 12 වෙනි මාසේ 31 වෙනිදා. එතකොට 1/1 ඉඳලා 12/31 දක්වා අවුරුද්දක කාලයක් තියෙනවා. ඒ නිසා අපි ගන්නවා 2024 12/31 දිනෙන් අවසන් වර්ෂය සඳහා. හරිද? දිනෙන් අවසන් වර්ෂය සඳහා. ඒකම දැක් කරන්න එපා. දිනෙන් අවසන් වර්ෂය සඳහා දල ලාභය. ආයෙ බලන්නකෝ. සමන්තගේ ව්‍යාපාරයේ 2024 12/31 දිනෙන් අවසන් වර්ෂය සඳහා දල ලාභය. හරිද? දල ලාභය කියලා මේ වගේ පොඩි chart එකක් ගහලා මෙන්න මෙතන උඩින් ලියනවා අපි රූ කියලා ලියනවා. රුපියල් කියන එක රූ කියලා කෙටි කරලා වරහන් කරනවා. මේ තියෙන එක. හරිද? රූ කියලා. හරි. ඊට පස්සේ මේ chart එක අපි පුතේ ඉලක්කම් ලියන්න පුළුවන් විදියට ඉලක්කම් 5ක් විතර ලියන්න පුළුවන් විදියට කොටස් දෙකකට බෙදා ගන්න. මේ පැත්තේ කොටස වැඩිපුර තියෙන්න ඕනේ. මේ පැත්තේ කොටස තමයි ලියන්නේ. මේ පැත්තේ තමයි ඉලක්කම් ලියන්නේ. හරිද? නිසා මේ කොටස අපි මෙහෙම කොටසකට බෙදනවා. ඊළඟට තවත් කොටසක් අවශ්‍යයි. හරි. ඔන්න දැන් chart එකක් අපි ගහගෙන තියෙන්නේ දල ලාභය හදන ප්‍රකාශනය සකස් කරලා තියෙන්නේ. මේකේ තමයි අපි දල ලාභය ගණනය කරන්නේ. හරි. දල ලාභය ගණනය කරන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද? ඔන්න ඊළඟට බලන්න ඕන අපි මේ දේවල්. දල ලාභය ගණනය කරන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද? හරිද? හරි. දල ලාභය ගණනය කරද්දී අපිට මුලින්ම අවශ්‍ය වෙනවා ව්‍යාපාරය මෙන්න මේ කාලච්ඡේදය තුල භාණ්ඩ හා සේවා විකුණලා කීයක් උපයාගෙන තියෙනවද කියලා. භාණ්ඩ හා සේවා විකුණලා කීයක් උපයාගෙන තියෙනවද කියලා මුලින්ම අපි දැනගන්න ඕන. හරිද? හරි. එතකොට මෙතන අපි භාණ්ඩ හා සේවා විකුණලා උපය ගන්න මුදලට ගන්නේ අපිට සල්ලි දීලා භාණ්ඩ ගත්තු මුදල් විතරද ගන්න අපි. කියන්නේ සල්ලි දීලා ගත්තෝ තියෙන අපිට විකුණුම් කියන්නේ අපි ඒව විතරද ගන්නෙ. නැත්තම් ණයට විකුණුම් ගන්නවද? හරිද? අමතක කරන්න එපා. විකුණුම් විදියට අපි ගන්නව මොනවද? අත්පිට විකුණුම් සහ ණයට විකුණුම් කියන දෙකේම එකතුව අපි ගන්නවා. විකුණුම් විදියට අත්පිට විකුණුම් සහ ණයට විකුණුම් කියන දෙකේම එකතුව ගන්නවා. ඒ නිසා අපි මෙන්න මේ ගිණුම් කාලච්ඡේදය තුල අත්පිට විකුණපු අය හරිද? කියන්නේ අපිට සල්ලි දීලා ගත්තු අය අපේ ණයට ගත්තු අය දෙකේම එකතුව අපි ගන්නවා. අපි ගන්නවා මෙතන උදාහරණයක් විදියට මේ කාලච්ඡේදය ඇතුළත අත්පිට විකුණුම් තියෙනවා 3,50,000ක්. 3,50,000ක අත්පිට විකුණුම් තියෙනවා. ණයට විකුණුම් තියෙනවා 1,50,000ක. එහෙනම් විකුණුම් විදියට අපි හඳුනා ගන්නවා 5,00,000ක්. හරිද? එතකොට අපි මෙන්න මේ දල ලාභය ගණනය කරන මේ ප්‍රකාශනය අපි මුලින්ම ලියන්නේ උඩින්ම ලියන්නේ මොකද්ද? විකුණුම්.
විකුණුම්. හරිද? විකුණුම් කීයද? 3,50,000වත් 1,50,000වත් නෙමෙයි. ඒ දෙකේම එකතුව. අත්පිට සහ ණයට කියන දෙකේම එකතුව අපි ගන්නවා විකුණුම් විදියට ලක්ෂ 5ක්. රුපියල් ලක්ෂ 5ක් ගන්නවා. හරිද? හරි. එතකොට දලලාභය හොයන්න අපි ඊට පස්සේ බලන්න ඕන මෙන්න මේ අපිට රුපියල් ලක්ෂ 5ක ව්‍යාපාරයට ආදායමක් ලැබුණනේ. ඒ ආදායම ලබා ගන්න අපි කීයක් වියදම් කරලා තියෙනවද? ලක්ෂ 5 ගන්න අපි කීයක් වියදම් කරලා තියෙනවද කියලා බලන්න ඕන. හරිද? අපි ඒක හඳුනා ගන්නවා මෙන්න මෙහෙම විකුණුම් පිරිවැය කියලා. විකුණුම් පිරිවැය කියලා. හරිද? විකුණුම් පිරිවැය. හරිද? විකුණුම් පිරිවැය. හරිද? එතකොට විකුණුම් වලින් අඩු කරන්න ඕනේ. නිසා අපි මෙහෙම අඩු කිරීම කියලා ලියනවා. නැත්තම් එහෙම අඩු කිරීමේ ලකුණ දාලා රවුම් කරන එක. හරිද? විකුණුම් වලින් අඩු කරනවා මොකද්ද? විකුණුම් පිරිවැය. හරි. හරිද? දැන් මේ සමන්තකයේ ව්‍යාපාරයෙන් අපි ගන්නෙ. සමන්තකයේ ව්‍යාපාරය මේ අවුරුද්ද ඇතුළත ආරම්භ කරපු ව්‍යාපාරයක් නම්. හරිද? මේ අවුරුද්දේ ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් අපිට ගිය අවුරුදු ඉතුරු වෙච්ච තොගයක් තියෙන විදියක් නැහැනේ. මේ අවුරුද්දේ නම් ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් ගිය අවුරුද්දක් ගැන කතා කරලා වැඩක් ඇත්තෙම නැහැනේ. හරිද? සමන්තකේ ව්‍යාපාරයේ කලින් අවුරුදු වල ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් දැන් 2024 නේ අපි ගත්තේ 2020 වගේ ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් 20 21 22 23 23 අවුරුද්ද තියෙනවනේ 23 අවුරුද්දේ අර කඩේ විකුණන්න තියෙන භාණ්ඩ ඔක්කොම විකිනෙන්නේ නැහැනේ සාමාන්‍යයෙන්. හරිද? විකුණන්න තියෙන භාණ්ඩ ඔක්කොම විකිනෙන්නේ නැහැනේ. එතකොට 23 අවුරුද්දේ විකිනෙන්නේ නැතුව ඉතිරි වෙච්ච තොගයක් තියෙනවනේ. ඒ තොගය, ඒ කියන්නේ 23 12යි 30 ඉතුරු වෙච්ච තොගයක් තියෙන කඩේ ඇතුලේ. ඒ තොගය මේ අවුරුද්දේ මොන තොගයේ බවට පත් වෙනවද? ආරම්භක තොගයේ බවට පත් වෙනවා. එතකොට මේ ආරම්භක තොගයත් ගිය අවුරුද්ද ඉතුරු වෙච්ච තොගයත් මේ අවුරුද්දේ අපි විකුණන්න කඩේ තියෙනවනේ. එහෙනම් අපි ඒක ලියන මොකක් කියලාද? ආරම්භක තොගය කියලා. ආරම්භක තොගය. හරිද? ආරම්භක තොගය කියලා ලියනවා. ආරම්භක තොගය තියෙනවා මේ ව්‍යාපාරයේ රුපියල් 60000ක්. රුපියල් 60000ක ආරම්භක තොගයක් තියෙනවා. හරිද? කියන මේ අවුරුද්දේ ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් ආරම්භක තොගයක් නෑ. හරිද? ආරම්භක තොගය වෙන්නේ ගිය අවුරුද්ද ඉතුරු වෙච්ච තොගයනේ. ඉතින් මේ අවුරුද්දේ ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් අලුතෙන් ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් ගිය අවුරුද්දක් නෑනේ ව්‍යාපාරේ. අලුතෙන් ආරම්භ කරපු ව්‍යාපාරවල මතක තියාගන්න, ඔන්න මතක තියාගන්න. ආරම්භක තොගයක් නැහැ. අලුතින් ආරම්භ කරපු ව්‍යාපාරය. ඒ කියන්නේ මෙන්න මේ කාලය ඇතුළත ආරම්භ කරපු ව්‍යාපාරයක නම් මොකද්ද නැත්තේ? ආරම්භක තොගයක් නැහැ. එහෙම වුණා නම් මේ ආරම්භක තොගය රුපියල් 60000ක් ලියන්න විදියක් නැහැ. හරි. ඊට පස්සේ මොනවද අපි තව ගන්නෙ? හරිද? එතකොට මොකද දැන් ගිය අවුරුදු ඉතුරු වෙච්ච තොගයත් මේ අවුරුදු විකුණන්න අපේ කඩේ තියලා තියෙනවා. හරිද? එතකොට ඒ ටික විතරද කඩේ විකුණන්න තියලා තියෙන්නේ අපි? නෑනේ. මේ අවුරුද්දේ මොකද්ද? තවත් ව්‍යාපාරයට ගන්නව විකුණන්න කියලා. අපි ඔය කියන ගැනුම් කියලා. තව බාණ්ඩ ගන්න විකුණන්න. හරිද? ඒ ගැනුම් වලත් අපි සමහර වෙලාවට සල්ලි දීලා ගන්නවා, සමහර වෙලාවට ණයටත් ගන්නවා. හරිද? ගැනුම් වලත් අර විකුණුම් වල වගේම මෙන්න මේ කාලච්ඡේදයේ ඇතුළත සල්ලි දීලා ගත්තුවයි, ණයට ගත්තුවයි ඔක්කොම අපි ගැනුම් කියලා සටහන් කරනවා. හරිද? එහෙනම් අපි ලියනවා ආරම්භක තොගයට එකතු කරනවා මොනවද? ගැනුම්. ගැනුම්. හරිද? ගැනුම් තියෙනවා අත්පිට ගැනුම් සහ ණයට ගැනුම් කියන දෙකේ එකතුව තියෙනවා රුපියල් ලක්ෂ 2ක්. රුපියල් ලක්ෂ 2ක බාණ්ඩ අරගෙන තියෙනවා. ඊළඟට ඒ ගත්තු තොගය ලොරියට පටවන්න. හරිද? ගත්තු ව්‍යාපාරයකින් අපි ගත්තනේ බාණ්ඩ තොගය. ඒ තොගය ලොරියට පටවන්න සමහර ව්‍යාපාර වලින් ගාණක් ගන්නවා. ඒ නිසා අපි ඒක ලියනවා පැටවුම් කුලී කියලා. සමහර ව්‍යාපාරවලදී මේව නෑ. හරිද? පැටවුම් කුලී. පටවන්න තොගයක් රුපියල් ගාණක් ගන්න නැති නිසා තොගය පටවන්න ගාණක් ගන්න නැති නිසා පැටවුම් කුලී කියන එක නෑ. හරිද? හැම ගාණකම මේක නෑ. පැටවුම් කුලී කියන එක හැම ගාණකම නෑ. පැටවුම් කුලී රුපියල් 5000ක් දාමුකෝ. පටවන්න රුපියල් 5000ක් ගත්තා. ඊට පස්සේ පටවපු තොගේ ව්‍යාපාරයට ගේන්න. ගෙන ඒමේ කුලී. ගෙන ඒමේ කුලී. හරිද? ගේන්නත් එපා. ගෙන ඒමේ කුලී. ඒ බාණ්ඩ තොගේ ව්‍යාපාරයට ගේන්න පටවගෙන ලොරිය ගේන්න රුපියල් 10000ක් ගියා. හරිද? එතකොට විකුණුම් ආරම්භක තොගය තියෙනවා. ආරම්භක තොගයට ගැනුම් එකතු කරා. ගැනුම් වලට අපි එකතු කරා පැටවුම් කුලී. පැටවුම් කුලී වලට ගෙන ඒමේ කුලී එකතු කරා.
හරිද මතකයිනේ අලුතින් ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් මොනවද නැත්තේ ආරම්භක තොගයක් නැහැ හරිද ඊට පස්සේ සමහර ව්‍යාපාරවලට ගේනකොට බාණ්ඩ පටවන්න ගාණක් ගන්නෙත් නැහැ ගේන්න ගාණක් ගන්නෙත් නැහැ හරිද සමහර ගණන් වල අපි ගණන් හදනවනේ එතකොට මේ පැටවුම් කොලී සහ ගෙනීමේ කොලී නැහැ කියලා හිතන්න එපා හරිද එහෙම මේක මොකද්ද මේ වෙලා තියෙන්නේ අපිට කියලා දීපු ගාණ මේව තිබුණානේ මේක නෑනේ එහෙනම් මේ ගාණ වැරදි ඒ වගේ දේවල් ඔලුවට දාගන්න එපා හරිද ගාණ වැරදිලා නෙමෙයි එහෙනම් ඒ ව්‍යාපාරේ පැටවුම් කොලී නැහැ يعني බාණ්ඩ පටවන්න ගාණක් අරගෙන නැහැ හරිද ගේන්න ගාණක් අරගෙන නැහැ ගෙනීමේ කොලී නැත්තේ ඒ නිසා හරි එතකොට මෙන්න මේ හතර එකතුව අපි හඳුන්වනවා මොකක් කියලාද දන්නවද මේ හතර එකතුවට අපි මෙතනින් හතරක් තියෙනවනේ පහලින් ඉරක් ඇඳලා හරිද මේ රූල් ඉතුරු කරලා ඉරි ගහන්නේ නැහැ හරිද 10000 තියෙනවනේ 10000 පහලින්ම තමයි ඉර ගහන්නේ. එහෙනම් ඉරක් ඇඳලා අපි ලියනවා ඒකට විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය කියලා. විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය. කියන්නේ මේ අවුරුද්දේ කඩේ විකුණන්න තියෙන භාණ්ඩවල මෙන්න මේ කඩේ තියෙනවනේ හිතන්න කඩේ ඇතුලේ විකුණන්න තියෙන භාණ්ඩවල වියදම පිරිවැය කීයක් එනවද 60යි ලක්ෂ 2යි 5000යි 10000යි කියන්නේ කීයද 2,75,000යි හරිද කඩේ විකුණන්න තියෙන මේ අවුරුද්ද මෙන්න මේ 2024 1 ඉඳලා 2024 12:31 වෙනකන් කඩේ විකුණන්න තියෙන භාණ්ඩවල පිරිවැය බැලුවොත් අපි කීයක් වෙනවද නිකන් හදලා බැලුවොත් කීයක් වෙනවද 2,75,000ක භාණ්ඩ තොගයක් තියෙනවා හරිද ඊළඟට පුතේ මතක තියාගන්න ඒ කඩේ විකුණන්න තියෙන මේ අවුරුද්දේ අර විකුණන්න තියෙන 2,75,000 භාණ්ඩ තොගය 12:31 වෙනිදා වෙනකොටම විකිණලා ඔක්කොම ඉවර වෙනවද කඩේ මොනවත්වත් නැහැ ප්‍රායෝගිකව එහෙම වෙනවද නිකමන හිතලා බලන්න හරිද 12:31 වෙනිදා කඩේ කිසිම දෙයක් නැහැ එහෙම වෙනවද එහෙම වෙන්නේ නැහැ හරිද ටිකක් ඉතුරු වෙනෝනේ ටිකක් ඉතුරු වෙනවා එහෙනම් අපි මොකද්ද කරන්න ඕන විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැයෙන් අඩු කරන්න ඕන මොනවද අන්න ඒ ඉතිරි වෙච්ච තොගය ඒ තොගය අපි හඳුන්වන්නේ මොනවා කියලාද අවසාන තොගය කියලා අපි හඳුන්වනවා. හරිද? අවසාන තොගය කියලා හඳුන්වනවා. අවසාන තොගය තියෙනවා කියලා හිතන්නකො රුපියල් 75000ක් අන්න. කඩේ විකුණන්න 2,75,000ක භාණ්ඩ තියලා තිබුණා. ඒ 2,75,000ක භාණ්ඩ වලින් රුපියල් 75000ක භාණ්ඩ තොගයක් මොකක්ද උනේ? විකුණුනේ නැහැ. හරිද? හරි අපි දැන් මෙන්න මෙහෙම මෙතනින් ඉරක් අඳිනවා හරිද 2,75,000න් රුපියල් 75000ක් අඩු කරාම ලැබෙන පිළිතුර කීයද රුපියල් කීයද ලක්ෂ 2යි මෙන්න මේ ලක්ෂ 2 තමයි අපි කියන්නේ විකුණුම් පිරිවැය කියලා එහෙනම් අපි මේ ලක්ෂ 2 ඉදිරියෙන් ලියන මොනවද විකුණුම් පිරිවැය හරිද විකුණුම් පිරිවැය ලක්ෂ 2යි ඊළඟට විකුණුම් තියෙනවා ලක්ෂ 5ක හරිද විකුණුම් පිරිවැය ලක්ෂ 2යි විකුණුම් තියෙනවා ලක්ෂ 5ක ලක්ෂ 5න් ලක්ෂ 2ක් අඩු කරාම උත්තරයක් එනවා ලක්ෂ 3යි කියලා ඒ ලක්ෂ 3 තමයි අපි හඳුන්වන්නේ මොනවා කියලාද දල ලාභය කියලා දල ලාභය එතකොට සමන්තගේ ව්‍යාපාරයේ දල ලාභය ගැන කීයක්ද රුපියල් ලක්ෂ 3ක් හොඳට මතක තියාගන්න පුතේ මේ විකුණුම් ලියලා තව රූලක් ඉඩ තියලා විකුණුම් පිරිවැය කියලා ලියනවා ඊට පස්සේ තව රූලක් මෙතනින් ඉඩ තියලා ආරම්භක තොගය කියලා ලියනවා හරි තව රූලක් ඉඩ තියලා ගැනුම් කියලා එහෙම ලියන්නේ නැහැ පහාට ලස්සනට එක එක රූල වල ලියාගෙන එන්න ඕන මේ රූල් තියන්නේ මේ වැඩේ ලස්සන වෙන්න කියලා එක ගොඩේ නැත්තම් එහෙම කවදාවත් කරන්නේ නැහැ ගණන් හදද්දී. හරිද? කිසිම දවසක කරන්නේ නැහැ. ඒකට හේතු තියෙනවා දැන්. මේ අතරට සමහර අයට පුළුවන් එහෙම ඉඩ තියලා තිබුණොත් මොනවා හරි ගාණක් දාලා ලක්ෂයක් දෙකක් දාන්න පුළුවන්. ඒ වගේ වැඩ කරන්න පුළුවන්. ඒ නිසා කවදාවත් මේ ගණන් හදද්දී මෙතන රූලක් ඉතුරු කරලා විකුණුම් පිරිවැය කියලා ලියන්නේ නැහැ. පාර එතන රූලක් ඉතුරු කරලා ආරම්භක තොගය කියලා හිස් තැන් තියන්නේ නැහැ. ගාන්ට පහළට පේලියට ලියාගෙන එන්න ඕන.
හරිද? ඔන්න විකුණුම් පිරිවැය ගණනය කරන විදිහ මම කියලා දුන්නා. හරිද? සමන්තගේ ව්‍යාපාරයේ එතකොට දලලාභය තියෙනවා විකුණුම් පිරිවැය ගණනය කරා දලලාභය තියෙන රුපියල් ලක්ෂ 3ක් තියෙනවා. හරිද? හරි. එතකොට බලන්නකෝ විකුණුම් අපි භාණ්ඩ හා සේවා පාරිභෝගිකයන්ට අලෙවි කළා. ඔන්න ව්‍යාපාරයෙන් මේ තියෙන ව්‍යාපාරය කියලා ගන්නකෝ. ව්‍යාපාරයේ තියෙන භාණ්ඩ පාරිභෝගිකයන්ට ඔන්න අලෙවි කරා. අලෙවි කළා අලෙවි කළා රුපියල් ලක්ෂ 5ක්. මගේ ව්‍යාපාරයට ගත්තා. හරිද? ව්‍යාපාරයට ගත්තා. එතකොට ඒ අලෙවි කරපු භාණ්ඩවලට වියදම ගිහිල්ලා තියෙනවා කීයක්ද? රුපියල් ලක්ෂ 3ක් ගිහිල්ලා. රුපියල් ලක්ෂ 2ක් ගිහිල්ලා තියෙනවා. හරිද? රුපියල් ලක්ෂ 2ක් ගිහිල්ලා තියෙනවා. ඒ භාණ්ඩ ටික ඔයාට මං ලක්ෂ 5කට ඔයාලට විකුණනට ඒ ටික විකුණන්න මට රුපියල් ලක්ෂ 2ක වියදමකුත් ගිහිල්ලා. හරිද? ලක්ෂ 5ක ආදායමක් උපයන්න ලක්ෂ 2ක වියදමක් ගිහිල්ලා කියන්නේ ඉතුරු වෙච්ච ගාණ කීයද? රුපියල් ලක්ෂ 3යි. ඒක තමයි අපි හඳුනාගන්නේ මොකක් කියලාද? දලලාභය කියලා. අමතක කරන්න එපා විකුණුම් විදියට අපි අත්පිට විකුණුම් සහ ණයට විකුණුම් ගන්නවා. ඊට පස්සේ ගැනුම් විදියට අත්පිට ගැනුම් සහ ණයට ගැනුම් ගන්නවා. ඊළඟට අමතක කරන්න එපා අලුතෙන් ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් මොකද්ද නැත්තේ? කියන්නේ මේ කාලය තුල මේ අවුරුද්දක කාලය තුල ආරම්භ කරපු ව්‍යාපාරයක් නම් මොනවද නැත්තේ? ආරම්භක තොගයක් නැහැ. ඊළඟට තවත් එකක් අමතක කරන්න එපා මේක ප්‍රායෝගිකව වෙන්නේ නැහැ ඉතින්. හරිද? අර කඩේ තියලා තියෙන භාණ්ඩ ටික ඔක්කොම විකුණුනා නම් ඒ ව්‍යාපාරය මොකද්ද නැත්තේ? අවසාන තොගයකුත් නැහැ. හරිද? අවසාන තොගයකුත් නැහැ. අවසාන තොගයකුත් නැහැ. එතකොට අවසාන තොගයක් නැත්තම් විකිණීමට ඉදිරිපත් කළා. දැන් විකිණීමට ඉදිරිපත් කරපු භාණ්ඩ වලින් අපි අඩු කරන්නේ අවසාන තොගය. එහෙම අඩු කරාමනේ විකුණුම් පිරිවැය කියලා අපිට පිළිතුරක් ලැබුණේ. හරිද? එතකොට අවසාන තොගයක් නැත්තම් මේක අඩු කරන්නේ නැත්තම් විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය සමාන වෙනව මොකටද? විකුණුම් පිරිවැයට. හරිද? මේ කොටස නැත්තම් විකිණීමට ඉදිරිපත් කරපු භාණ්ඩවල පිරිවැය 2,75,000යිනේ. අවසාන තොගය 75000ක් වුණානේ. ඉතින් මේ 2,75,000න් 75000 අඩු කරලා අපි විකුණුම් පිරිවැය ලක්ෂ 2ක් කියලා සටහන් කරේ. එතකොට මෙන්න මේ අවසාන තොගය 75000 නැත්තම් විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය කියන්නේ 2,75,000 සමාන වෙන මොකටද? විකුණුම් පිරිවැයට සමාන වෙනවා. හරිද? ඒ දේවල් පුතේ අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳට බලන්න. හොඳට බැලුවෙන් පස්සේ ඔයාලට කවදාවත් දල ලාභය ගණනය කරන විදිය කවදාවත් බැරි වෙන්නේ නැහැ. හරිද? ඉතින් අපි පුතේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා සුද්ධ ලාභය ගණනය කරන විදිය. හරිද? ඔයා එතකොට මේ වීඩියෝ එක හොඳට බලන්න. මේ වීඩියෝ එක හොඳට අධ්‍යයනය කරන් පස්සේ ඔයාලට සුද්ධ ලාභයත් නියමයට මම පැහැදිලි වෙන්න කියලා දෙනවා. හරි. එහෙනම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න මේ වීඩියෝ එකට පැහැදිලි වුණාද කියලා. එහෙනම් පුතේ හැමෝටම ජය වේවා.